කරුණා සේවය පටු දොරටුව ශ්‍රී ලංකා ජේසුස් යනු ස්වාමින් වහන්සේද දෙවියන් වහන්සේද සමස්ත කිතුුණු ජනතාවනි ඔබ වෙත සැබෑ සුභාරංචිය. අද 2026 පෙබරවාරි මස 17 වෙනි දින අප ඔබ වෙත ඔබ මවිත කරවන ඔබ මෙතෙක් අසා නැති සැබෑ සුභාරංචිය අපි ඔබ වෙත ගෙන එන්නෙමු. ඔබ යම් කිතුණු නිකායකට අයත් තැනැත්තෙකු වෙන්න පුළුවන්. ඔබ කිතුණු පූජකයෙක් වෙන්න පුළුවන්. ඔබ යම් සේවයකට උපකාර කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ ඊතා දේව භක්තික කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ කුමන තත්වයක සිටියත් ඔබ කිතුණුවෙක් වීම සඳහා ඔබ සුභාරංචිය අදහාගත යුතුයි. සුද්ධ ලියවිලිවල ලියා තිබෙන කාර්යයට ඔබ අසා ඇති සුභාරංචිය වර්තමාන සමාජය තුළ ප්‍රචලිතව තිබෙන සුභාරංචිය යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියන සුභාරංචිය මන්ද ක්‍රිස්තියානි නමස්කාරවල ගායනා කරන ගීතයක්. මැවුම්කාර දෙවිතුමා මට ප්‍රේම කළ නිසා මිනිස් වෙසින් වැඩියා මේ ලොවට මා නිසා පව්කරුවන් ගලවන්නට පාපෙන් සාපෙන් දෙවිතුමා පිහි වුණා ලොවට යේසුස් නාමයෙන්. මෙම ගීතිකාවේ අදහස, මේ ගීතිකාවේ අර්ථය, මේ ගීතිකාවේ සත්‍යතාවය අපි බලමු සුද්ධ ලියවිලිවල සඳහන් සත්‍යතාවයද කියලා. සුද්ධ ලියවිල්ල, සුද්ධ බයිබලය කියන්නේ සත්‍ය පොත කියන අදහස. යේසුස් වහන්සේ ගැන දැනගන්න සුද්ධ බයිබලය අපට තිබෙන එකම මාර්ගයයි. මැවුම්කාර දෙවියන් වහන්සේ පිළිබඳ දැනගන්න, ගැලවීම පිළිබඳ දැනගන්න, සුභාරංචිය පිළිබඳ දැනගන්න අපට තිබෙන එකම මාර්ගය සුද්ධ බයිබලය පමණයි. සුද්ධ ලියවිල්ලේ සුභාරංචිය ලෙස සඳහන්ව තිබෙන්නේ යේසුස් වහන්සේ ගැන පණිවුඩය කියන අදහස. අපි මේ දවසේ අපි බලන්න යන්නේ සැබවින්ම යේසුස් වහන්සේ දෙවියන් වහන්සේද? යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා බයිබලයේ කුමන තැනක හෝ ලියවී තිබෙනවද? අපි දන්නවා බයිබලය සුද්ධ ලියවිලි අපි තේරුම් ගන්නකොට සුද්ධ ලියවිලි ලියන පිණිස දෙවියන් වහන්සේ පාවිච්චි කළා වූ
අයගේ අරමුණ අදහස අපි තේරුම් ගත යුතුව තිබෙනවා. සුද්ධ ලියවිල්ල සඳහන් සුද්ධ යොහාන්තුමා එතුමා ලියපු යොහාන් පොත පිළිබඳ උන්වහන්සේගේ අදහස ලියපු දේව වැකියක් අපි බලමු. යේසුස් වහන්සේ ගැන උන්වහන්සේ කුමක් කතා කරනවද? කුමන අදහසක් උන්වහන්සේගේ ලියවිල්ල තුළ උන්වහන්සේ ප්‍රකාශ කර තිබෙනවද? අපි බලමු. යොහාන් සුභාරංචියේ 20 වෙනි පරිච්ඡේදයේ 31 වෙනි පදය. ඒ පදයේ සඳහන් වෙන්නේ යොහාන්තුමා මේ යොහාන් පොත ලිවීමේ පදනම අදහස කුමක්ද යන්න කිතුණු ජනතාවට දැනගන්නා පිණිස උන්වහන්සේ යොහාන්තුමා උන්වහන්සේ ගැන මෙසේ ලියා තිබෙනවා. සුද්ධ යොහාන් 20:31. නමුත් මේවා ලියන ලද්දේ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍ර වූ ක්‍රිස්තුස් වහන්සේ බව නුඹලා විශ්වාස කරන පිණිස විශ්වාස කොට උන්වහන්සේගේ නාමයෙන් ජීවනය ලබන පිණිසත්ය. අන යොහාන්තුමා කියනවා මේ යොහාන් පොත ලියන්නේ ඇයි කියලා. උන්වහන්සේ කියනවා නුඹත් මේවා ලියන ලද්දේ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍ර වූ ක්‍රිස්තුස් වහන්සේ බව නුඹලා විශ්වාස කරන පිණිසත්. යේසුස් වහන්සේව දෙවියන් වහන්සේගේ පුත්‍ර වූ ක්‍රිස්තුස් වහන්සේ බව විශ්වාස කරන පිණිසත්. ඊළඟට දෙවෙනි කොටස කියනවා විශ්වාස කොට උන්වහන්සේගේ නාමයෙන් ජීවනය ලබන පිණිසත්. පළමුව කිතුණුවෙක් වෙන්න යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා කියලා විශ්වාස කළ යුතුයි කියලා යොහාන්තුමා අවධාරණයෙන් ලියලා තිබෙනවා. විශ්වාස කරලා උන්වහන්සේගේ නාමයෙන් ජීවනය ලබන පිණිසත්. අපි දන්නවා අපි යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා කියන විශ්වාසය අපි දන්නවා මේ විශ්වාසය ඇදහිල්ල ලෙස ලියවිලිවල සඳහන් වෙනවා. අපේ ඇදහිල්ල විය යුත්තේ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයාමයි. නමුත් අපි අසා තිබෙන සුභාරංචි පණිවිඩය යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා. අපි දන්නවා මේක අහසට පොළොව වගේ වෙනස් කතාවක්. සුද්ධ ලියවිලිවල සුද්ධ බයිබලයේ කුමන කොටසක පරණ කිවිසුමේ වේවා නව කිවිසුමේ වේවා මෙවුන්කාර දෙවිතුමා මිනිස් වෙසින් එනවා පොළවට පව්කරුවන් ගලවන්න. එහෙම වදනක්, එහෙම වැකියක්, එහෙම අනාගත වාක්‍යයක් සුද්ධ ලියවිලිවල කොතනකවත් හමු වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ මිනිස්යාගේ පාපය වෙනුවෙන් තම ජීවිතය පූජා කරනවා කියලා එහෙම පදයක්
එහෙම අදහසක් බයිබලය පුරාවටම මුණ ගැහෙන්නේ නැහැ. එහෙමනම් මේ සුභාරංචිය යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියන සුභාරංචිය මේ යුගය වෙනකොට පැමිණියේ කොහෙන්ද? මේක සුභාරංචියක්ද? මේක සත්‍යයක්ද අසත්‍යයක්ද? දෙවියන් වහන්සේ දේවචනේ සඳහන් වෙන්නේ දෙවියන් වහන්සේ ආත්මයක් කියලා. අපි දන්නවා ආත්මයක් කියන්නේ පෙනෙන්නේ නැති නමුත් ජීවමාන පුද්ගලයෙක්, ජීවමාන ජනතෙක්, ශරීරයක් නැති. ඒ වගේම අපි දන්නවා අපි බැලුවොත් අපි යම් කෙනෙක් මරණයට පත් වෙනකොට අපි දන්නවා අපේ ආත්මය අපේ ශරීරයෙන් බැහැරව යනවා කියලා. මේ ආත්මය පියවි ඇසකට තියා නවීන තාක්ෂණයේ කිසිම කැමරාවකට කිසිම උපකරණයකට හසු වෙන්නේ නැති අතිවිශාල ආශ්චර්යමත් බලයක්, ආශ්චර්යමත් ජීවයක්. ඒ නිසයි යොහාන් 5 වෙනි පරිච්ඡේදයේ සඳහන් වෙලා තිබෙන්නේ දෙවියන් වහන්සේ ආත්මයක් කියලා. ඒ වගේම 1 යොහාන් 4:8 සහ 16 කියනවා දෙවියන් වහන්සේ ප්‍රේමයයි කියලා. අපි දන්නවා ප්‍රේමය ශරීරයක් නෙවෙයි. නමුත් ප්‍රේමය අතිවිශාල ජීවනයක් තිබෙන වචන වලින් විස්තර කර නොහැකි ඉතා උසස් තත්ත්වයක් නැත්නම් ගුණාංගයක්. දෙවියන් වහන්සේ ආත්මයක්, දෙවියන් වහන්සේ ප්‍රේමයයි. ඉතින් මේ දෙවියන් වහන්සේ මේ මෞංකාර දෙවියන් වහන්සේම මේ සර්ව බලධාරී දෙවියන් වහන්සේම මිනිස් වෙසින් පොළවට එනවා කියලා කිසිදු අනාගත වාක්‍යයක සඳහනක් සොයාගත නොහැකිව තිබෙනවා. යේසුස් වහන්සේ සමග එකට ජීවත් වුණු උන්වහන්සේගේ ගෝලයන් යේසුස් වහන්සේ ගැන සඳහන් කරනකොට යේසුස් වහන්සේ සම්බන්ධව සුභාරංචි පොත් යවුන් පත්‍ර ලියනකොට ඒ හැම ලියවිල්ලක යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා බව තහවුරු කර තිබෙනවා. අපි දන්නවා යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා ලෙස අපි අදහා ගත්තොත් පමණයි අපට ගැලවීම. යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා අදහාගත්තොත් ඒ බොරුවක් අදහා ගැනීම තුල අපට ගැලවීමක් උරුම වෙන්නේ නැති බව මේ දවසේ අපි මතක් කරනවා. යේසුස් වහන්සේ
අපි දන්නවා සුද්ධ ලියවිල්ල කියන්නේ දෙවියන් වහන්සේ පිළිබඳවත් දෙවියන් වහන්සේගේ පුත්‍රයා පිළිබඳවත් ලියවුණා වූ දෙවියන් වහන්සේ හා පුත්‍රයාව කේන්ද්‍ර කරගත් කතාවස්තුවක් තමයි සුද්ධ බයිබලය කියන්නේ. පැරණි කිවිසුම පුරාවටමත් යේසුස් වහන්සේගේ පැමිණීම තමයි කේන්ද්‍රගත වෙලා තිබෙන්නේ. අපි දන්නවා යොහාන් සුභාරංචියේ 3 වෙනි පරිච්ඡේදයේ 16 වෙනි පදය කියනවා. දෙවියන් වහන්සේ ඒක ජාතක පුත්‍රයා දෙන තරම් ලෝකයාට ප්‍රේම කළාය. මන්ද එසේ ප්‍රේම කළේ කිසිවෙක් විනාශ නොවි සදාකාල ජීවනය ලබන පිණිසයි. අපි දන්නවා යේසුස් දෙවියන් වහන්සේම ඇවිල්ලා යේසුස් නමින් ජීවිතය පූජා කළා නම් යොහාන් 3:16 අවලංගු වෙනවා. මොකද ඒකේ තියෙන්නේ දෙවියන් වහන්සේ ඒක ජාතක එකම පුත්‍රයා දෙන තරම් ලෝකයාට ප්‍රේම කළා. මන්දේසේ ප්‍රේම කළේ කිසිවෙක් විනාශ නොවි සදාකාල ජීවනය දෙන පිණිසයි. අපි බැලුවා 1 යොහාන් 4 කිව්වා දෙවියන් වහන්සේ ප්‍රේමයයි කියලා. උන්වහන්සේගේ ප්‍රේමය උන්වහන්සේ ප්‍රකාශ කරන පිණිස උන්වහන්සේගේ සැලසුමක් තිබුණා. උන්වහන්සේගේ එකම පුත්‍රයාව කුරුසේ පූජා වෙලා පව්කරුවන් උදෙසා ඔවුන්ව පාපයෙන් මුදන පිණිස උන්වහන්සේගේ ප්‍රේමයේ විශ්වාසත්වය උන්වහන්සේට ප්‍රකාශ කරන්න. අපි දන්නවා එකම පියෙකුට එකම පුතෙක් කොතරම් වටිනවද කියලා. ඔහුගේ මුළු සම්පතට වඩා ඔහුට තම එක පුත්‍රයෙක් වටිනවා. ඒ උන්වහන්සේගේ ප්‍රේමයේ විශ්වාසත්වය ප්‍රකාශ කරන පිණිස උන්වහන්සේ සැලසුම් කරා තමාගේ එකම පුත්‍රයා. එදන පුත්‍රයා කියනකොට පුත්‍රයා කියන්නේ ගර්භාෂයකින් බිහි වුණු තැනැත්තෙක්. ඒ කියන්නේ නව කෙනෙක් කියන අදහස. දෙවෙනි අදහසක් තියෙනවා පුත්‍රයා කියන්නේ පියාව අඳුනන පියාට කීකරු පියාගේ ස්වરૂපය තිබෙන තැනැත්ත කියන අදහස. අපි දන්නවා දෙවියන් වහන්සේ ආත්මයක්. උන්වහන්සේට තිබුණේ ආත්මික ගර්භාෂයක්. උන්වහන්සේ ආත්මික පුතෙක් උන්වහන්සේ බිහි කරා යේසුස් නමින්. අපි දන්නවා ඇයි බිහි කරේ? මිනිස්යාන්ට අවශ්‍යතාවයක් තිබුණා. ජීවනය කියන අවශ්‍යතාවය. අපි දන්නවා මේ සුභාරංචිය අපි හරි ලෙස අපට නොලැබුණු නිසා අපිට යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියන අසත්‍ය සාතනික බොරු සුභාරංචියක් නිර්මාණය වෙලා අවසාන කාලේ බොරු අනාගත වස්තු තුලින් බොරු අපොස්තලවරු තුලින් බොරු දේශකයන් තුලින් බොරු ගුරුවරු තුලින් මතෙව් 24 යේසුස් වහන්සේ ප්‍රකාශ කළ ලෙස අවසාන කාලේ සාතන්ගේ ලුකුම බොරුව ලෙස සමස්ත ලෝකයක් රවටනවා රැවටිල්ලේ පියා ලෙස මේ එලිදරව්ව අපිට සැබෑ යේසුස් වහන්සේව අඳුනගන්න පිණිස
සැබෑ යේසුස් වහන්සේ දැනගන්න පිණිස. අපි දන්නවා යේසුස් වහන්සේ සුද්ධ ලියවිලි පාවිච්චි කරපු අවස්ථා. යේසුස් වහන්සේ සුද්ධ ලියවිලි පාවිච්චි කරේ යේසුස් වහන්සේව කවුද? දේවපුත්‍රයා කවුද? දේවපුත්‍රයා ආවේ ඇයි? දේවපුත්‍රයා විඳින්න ඕන දුක්, දේවපුත්‍රයා මැරෙන්න ඕන ආකාරය, මේ සියල්ල ලියවිලි වල යේසුස් වහන්සේට පෙර ආතුව ලියලා තිබෙනවා. ඒ ලියවිලි මෝසෙස්ගේ පටන් සියලු අනාගත වස්තුගේ ලිපි මේ සියල්ල තුළ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා බව තහවුරු කරන පිණිස උන්වහන්සේ ලියවිලි පහදලා දුන්නා. සුද්ධ ලියවිලි උන්වහන්සේ පාවිච්චි කරේ උන්වහන්සේ දේව පුත්‍රයා බව, පියාණන් වහන්සේ උන්වහන්සේ එව්ව බව, පියාණන් වහන්සේ පුත්‍රයාට වඩා උතුම් බව, පියාණන් වහන්සේ කියන දේ පමණක් කියන බව, පියාණන් වහන්සේ කරන දේ දකිමින් පියා කරන දේ පමණක් කරන බව, ඒ කියන්නේ පුත්‍රකමේ කීකරුකම උන්වහන්සේ ආදර්ශයක් දෙන පිණිස උන්වහන්සේගේ ජීවිතය තුළින් උන්වහන්සේ ප්‍රකාශ වුණා. මුල් අපෝස්තලවරු සාක්ෂි දැරුවේ යේසුස් වහන්සේ ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රයා කියලා. අපි දන්නවා මතෙව් 16 වෙනි පරිච්ඡේදයේ යේසුස් වහන්සේ තම අනුගාමිකයින් අහනවා මනුෂ්‍ය පුත්‍රයා ගැන මිනිස්සු මොනවද කියන්නේ? මතෙව් 16 13 සිට අපි බලමු. යේසුස් වහන්සේ පිලිප් කාරිසියේ පළාත් වලට පැමිණි කල මනුෂ්‍ය පුත්‍රයා කවරෙක් කියා මිනිස්සු කියද්දයි තමන්ගේ ගෝලයන්ගෙන් ඇසූසේක. ඔහු කතා කොට සමහරෙක් යොහාන් බෞතිස්තය කියාද, අන් සමහරෙක් එලියාය කියාද, තවත් අය යෙරමියා කියා නොහොත් අනාගත වස්තුන්ගෙන් එක්කෙනෙක් කියාද කියති කීවෝය. නමුත් නුඹලා මා කවුරුන් කියා කියනවාදැයි ඔවුන්ගෙන් ඇසූසේක. මනුෂ්‍යෝ කියනවා මේ විදියට යේසුස් වහන්සේ ගැන. යොහාන් බෞතිස්ත කියනවා, එලියා නැවත ඇවිල්ලා කියනවා, අනාගත වතුරුන්ගෙන් කෙනෙක් ඇවිල්ලා කියලා කියනවා. හරි. ඉස්සන්ස කියනවා හරි. ඒ අය එහෙම කියනවා. දැන් අහනවා නුඹලා මා ගැන මා කවුරුන් කියලාද කියන්නේ කියලා. මතෙව් 16:16 සීමෝන් පේතුරුස් උත්තර දෙමින් ඔබ ක්‍රිස්තුස් වහන්සේය, ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රයාණෝ යයි කීවේය. 17 යේසුස් වහන්සේ උත්තර දෙමින් සීමෝන් බර් යෝනා නුඹ ආශිර්වාද ලද්දෙක්. මක් නිසාද? ස්වර්ගයේ සිටින මාගේ පියාණන් වහන්සේ මිස මාංශය හා රුධිරය මේක නුඹට එළිදරව් නොකළේය. පේතුරුස් යේසුස් වහන්සේ ගැන කියන්නේ ඔබ ක්‍රිස්තුස් වහන්සේ, ඔබ ක්‍රිස්තුස් වහන්සේ ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රයාණෝය. පේතුරුස් එදා කිව්වේ නෑ ඔබ ජීවමාන දෙවියන් වහන්සේ කියලා.
යේසුස් වහන්සේ 100% පේතෘස්ගේ පිළිතුර අගය කරමින් යේසුස් වහන්සේ කියනවා නුඹ ආශිර්වාද ලද්දේ. මේ එළිදරව්ව යේසුස් වහන්සේ ක්‍රිස්තුවරයාණෝමයි. යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයාමයි කියන මේ රහස පේතෘස්ට කියනවා මේක නුඹේ නුවණින් නුඹේ ශක්තියෙන් නුඹේ මිනිස් දැනුමකින් නුඹ මේක කිව්වා නෙවෙයි. නුඹට මේක ලැබුණේ ඉහලින් කියලා. සීමෝන් බර්යෝනා නුඹ ආශිර්වාද ලද්දෙක්. මක් නිසාද ස්වර්ගයේ සිටින මාගේ පියාණන් වහන්සේ මිස මාංශය හා රුධිරය මේක නුඹට එළිදරව් නොකළේය. මොකද යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ නෙවෙයි, දෙවියන් වහන්සේගේ පුත්‍රයා නැත්නම් ක්‍රිස්තුවරයාණෝ. යේසුස් වහන්සේ කියන්නේ යොහන් පොතේ කියන ලෙස දෙවියන් වහන්සේ පොරොන්දු වුණා මෙසියස් කෙනෙක් එනවා ඊශ්‍රායල් සෙනග වෙත. ඒ මෙසියස් ආවහම අපි දන්නවා සමාරිය ස්ත්‍රිය කියනවා මෙසියස් කියන යේසුස් එන බව දන්නවා කියලා. එතකොට ඒ ඊශ්‍රායල් සෙනග එදා ඒ ගැලවුම් කාර්යයා ඒ මෙසියස් කියන දැනත්තා එනකම් බලාගෙන හිටියා. යේසුස් වහන්සේ කියනවා සමාරිය ස්ත්‍රියට ඔබ සමග කතා කරන මේ මම ඒ තැනැත්තා තමයි කියලා. අපි දන්නවා යේසුස් වහන්සේ කොතනකවත් තමන් දෙවියන් වහන්සේ ලෙස ප්‍රකාශ වුණේ නැහැ. යේසුස් වහන්සේ හැම තැනක ප්‍රකාශ වුණේ තමන් දෙවියන් වහන්සේගේ පුත්‍රයා කියලා. අපි දන්නවා යේසුස් වහන්සේට මරණය විඳින්න උනේ තමන් දෙවියන් වහන්සේගේ පුත්‍රයා කියලා කියාගත්තා කියන වරදට තමයි යේසුස් වහන්සේ කුරුසපත් කළේ. ඉතින් හිතාදර මිත්‍රවරුනි, සමස්ත කිතුරු ජනතාවනි, මේ අපි කියන නිසා නෙවෙයි, සුද්ධ ලියවිල්ලේ යේසුස් වහන්සේ කවුරුන්ද කියලා තියෙන්නේ, කවුරුන් ගැනද කියලා තියෙන්නේ. දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙන්න අපිට උන්වහන්සේ මේ සුද්ධ ලියවිල්ලක් දීලා තිබෙනවා. උන්වහන්සේ කවුද කියලා අඳුන ගන්න පිණිස. අපි බලමු මේ එළිදරව්ව ලැබුණු නිසා පේතෘස්ට ලැබුණු ආශිර්වාදය මොකක්ද කියලා. 18 වෙනි පදේ කියනවා මත්තෙව් 16:18 මම නුඹට කියමි නුඹ පේතෘස්ය. තවද මේ පර්වතයේ පිට මාගේ සභාව ගොඩනගන්නෙමි. පාතාලයේ දොරටු ඒක පරාජය නොකරන්නේය. අපි දන්නවා පේතෘස්ගේ නම කලින් සීමෝන්. මෙතෙන්දී මේ නම වෙනස් කරනවා යේසුස් වහන්සේ පේතෘස් කියලා. පේතෘස් කියන්නේ ගලක් කියන අදහස. ඒ කියන්නේ නුඹ ගල කියන අදහස. ඊගාවට කියනවා නුඹට කියමි නුඹ පේතෘස්ය. තවද මේ පර්වතයේ පිට මාගේ සභාව ගොඩ නගන්නෙමි. පාතාලයේ දොරටු ඒක පරාජය නොකරන්නේය. ඔබ අහලා ඇති සමහරෙක් කියනවා මේ පර්වතය කියන්නේ පේතෘස් මත තමයි මේ සභාව ගොඩ නගන්නේ. තව සමහරෙක් කියනවා මේ පර්වතය කිව්වේ යේසුස් කියන පර්වතය මත තමයි සභාව ගොඩ නගන්නේ කියලා. මේ දිව්‍ය එළිදරව්ව නැති නිසා අපි දන්නවා දෙවෙනි තිමෝති 3:16 කියනවා දේවානුභාවයෙන් දුන්න මුළු ලියවිල්ල. ඒ කියන්නේ අපි දන්නවා මේ සුද්ධ ලියවිල්ල මුළු ලියවිල්ල දේවානුභාවයෙන් ලියවිලා තිබෙන්නේ. මේක සුද්ධාත්මයන්න් වහන්සේගේ සහභාගීත්වයෙන්, සුද්ධාත්මයන්න් වහන්සේගේ ක්‍රියාවෙන්, සුද්ධාත්මයන්න් වහන්සේගේ බලයෙන්, සුද්ධාත්මයන්න් වහන්සේගේ ආනුභාවයෙන් තමයි මේ සුද්ධ ලියවිලා තිබෙන්නේ. අපි දන්නවා පාවුල්තුමා කියනවා මේ ලියවිලි වල
කොරින්තිවරුන්ට කියනවා වචනාර්ථය මරණය ගෙන දෙනවා පරමාර්ථයේ ජීවනය ගෙන දෙනවා කියලා. අපි දන්නවා පරමාර්ථයේ එළිදරව් වෙන්නේ දෙවියන් වහන්සේගේ අනුග්‍රහය ලැබුණොත් පමණයි. අපි දන්නවා දානියෙල් 1:17 කියනවා ඒ තරුණයන් 4 දෙනා සද්‍රාක් මේසාක් අබේද්නෙගෝට ලියවිලි ගැන සකල දැනුම ඥානය දෙවියන් වහන්සේ දුන්නා කියලා. එලෙසම අපි දන්නවා මේ අපි දැන් බැලුව ලෙස පේතුරුස්ටත් ඉහළින් ඒ ප්‍රඥාව ආවේ නැත්තම් ඉහළින් ඒ එළිදරව් ආවේ නැත්තම් අපි දන්නවා ආචාර්ය මහාචාර්ය වුණත් මේ දේව වචනේ දේවානුභාවයෙන් දුන්න ලියවිල්ලේ පරමාර්ථ මුණ ගැහෙන්නේ නැහැ. අපි තව පොඩ්ඩක් බැලුවොත් පේතුරුස් කියනවා මේ පර්වතයේ මත සභාව ගොඩනගන්නේ. මොකද්ද පර්වතය? යේසුස් වහන්සේ ක්‍රිස්තුවරයාණෝමයි දෙවියන් වහන්සේගේ පුත්‍රයාමයි කියන එළිදරව්ව නැමැති පර්වතය මත ගොඩනගන සභාව තමයි සාතන්ට නැත්නම් පාතාලයට පරාජය කළ නොහැකි එකම සභාව. යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියන පර්වතය කියන්න බෑ. ඒ බොරුව මත ගොඩනගන සෑම සභාවක් දැනටමත් පාතාලය පරාජය කරලා අවසන්. ඉතින් අපි දන්නවා මුල් අපොස්තලවරු මුල් පේරිතයන් ලෝකයට අරගෙන පණිවිඩය යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා උන්වහන්සේ අදහගත්තම ජීවනය ලැබෙනවා. උන්වහන්සේ ක්‍රිස්තුවරයාණෝ කියන පණිවිඩය. මේ පණිවිඩය උදෙසා මුල් පේරිතයෝ තමන්ගේ ජීවිත පවා පූජා කළා. මේ සැබෑ සුභාරංචියේ සැබෑ පණිවිඩය අරගෙන අනකොට ඔවුන්ට තිබුණු සමහරට ධනය සම්පත් ඔවුන්ට අතහැරුණා. ඔවුන්ව පොළවේ විදියට දිලිඳුණා. නමුත් ඔවුන්ට ස්වර්ගය විවෘත වුණා. ඔවුන්ට ස්වර්ගයේ සම්පත් ස්වර්ගයේ එළිදරව් වැඩි වුණා. නමුත් මතෙව් 24 අවසාන කාලේ යේසුස් වහන්සේගේ නාමයෙන් එන බොරු ඉගැන්වී බොරු අපොස්තලවරු බොරු ගුරුවරු බොරු අනාගත වතුරුවරු ගෙනෙන පණිවිඩය තමයි යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියන පණිවිඩය. මේ පණිවිඩය කියන අය ඔබ සොයලා බලන්න. ඔවුන්ට ධන සම්පත් වැඩි වුණා. ඔවුන්ට තනතුරු වැඩි වුණා. ඔවුන්ට හැබැයි ස්වර්ගික එළිදරව්ව අහිමි වුණා. මේ බොරු සුභාරංචිය අරගෙන යන අයට පොළවේ විදියට ඔබට අඳුන ගන්න පුළුවන්. සම්පත්, වාහන, ගොඩනැගිලි, තනතුරු, සුඛ විහරණය බහුල වෙනවා. හැබැයි ස්වර්ගය අහිමි වෙනවා. දිව්‍ය එළිදරව්ව අහිමි වෙනවා. සැබෑ සුභාරංචිය ගෙන යන අයට පොළව අහිමි වෙනවා. ස්වර්ගය හිමි වෙනවා. බොරු සුභාරංචිය ගෙන යන අයට ස්වර්ගය අහිමි වෙනවා. පොළව හිමි වෙනවා. කනගාටු දායකයි. සුද්ධ ලියවිලි තුල හැම පරිච්ඡේදයක් තුල හැම යවුන් පත්‍රයක් තුල අපි ඔබට පෙන්වන්න යනවා යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා. මේ මුළු සුද්ධ ලියවිල්ලම මේ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයාත් උන්වහන්සේගේ මරණය හා නැවත නැගිටීම තුලින් අපට ජීවනය දෙන පණිවිඩය
හැර වෙන පණිවිඩයක් ලියවිල්ල පුරාවටම නැති බව අපි ඔබට පෙන්වන්න යනවා. අපි ඔබට කොටසින් කොටස අපගේ පණිවිඩය WhatsApp ලිපි මගිනුත් මුද්‍රිත ලිපි මගිනුත් YouTube පණිවිඩයක් මගිනුත් අපි ඔබට මේ සැබෑ සුභාරංචිය ගෙනෙන්න අපි සූදානම් වෙනවා. අපගේ සේවය කිසිදු මනුෂ්‍ය මුදල් හෝ වෙනත් කිසිදු ආධාරයක් මත යැපෙන්නේ නැති ස්වර්ගීය උපකාරය පමණක් මත යැපෙන සේවාවක් බව ඉතා ප්‍රේමයෙන් අපි ඔබට මතක් කරනවා. අපි ඊළඟ කොටසේදී අපි එකින් එකට අපි ඔබට පැහැදිලි කරන්න යනවා මේ සැබෑ සුභාරංචිය. යේසුස් වහන්සේ ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රයා බව අදහාගත යුතුමයි ජීවනය ලබන පිණිස. අපි දන්නවා ජීවනය කියන්නේ. අපි දන්නවා 1 යොහන් 5 කියනවා දෙවියන් වහන්සේ අපට සදාකාල ජීවනය දෙනවා. ඒ ජීවනය පුත්‍රයා තුල තිබෙන්නේ කියලා. මේ ජීවනය කියලා කියන්නේ දේව කැමැත්ත. ජීවනය කියලා කියන්නේ දේව කැමැත්ත. එතකොට මේ අපි දන්නවා දේව කැමැත්ත තමයි අපට සියලුම යහපත. අපට අමරණීය ජීවිතය, අපිට රැවටිල්ලෙන්, බොරුවෙන්, වංචාවෙන් නිදහස් ජීවිතය, දෙවියන් වහන්සේට සැබෑකමින් নমස්කාර කරන්න, සැබෑකමින් යාඥා කරන්න, සැබෑකමින් අපිට සුද්ධ ලියවිලි දකින්න, තේරුම් ගන්න මේ අපිට දෙවියන් වහන්සේගේ ජීවනය අවශ්‍යයි. අපි දන්නවා පළමු ආදම් ඒවා දෙවියන් වහන්සේගේ ස්වරූපයෙන් හා සමානත්වයෙන් තමයි පළවෙනි ආදම්ව මැව්වේ. දෙවියන් වහන්සේගේ ස්වරූපය තිබුණා. දෙවියන් වහන්සේගේ සමානත්වය ඇතුව තමයි සෑදුවේ. උත්පත්ති 1:26 ලියලා තිබෙනවා. නමුත් කවුරුවක් ආදම්ට දෙවියෝ කියලා සැලකුවේ නැහැ. දෙවියන් වහන්සේ කියලා කිව්වේ නැහැ. ඒ වගේම පිලිප්පි පොතේ පිලිප්පි 2:6 කියනවා යේසුස් වහන්සේට දෙවියන් වහන්සේගේ ස්වරූපය හා දෙවියන් වහන්සේගේ සමානත්වය තිබුණා. ස්වර්ගයේ ඉන්නකොට දෙවියන් වහන්සේගේ ස්වරූපය සමානත්වය අල්ලාගෙනම සිටිය යුතු වස්තුවකයි නොසිතා උන්වහන්සේ ඒව අතහැරලා උන්වහන්සේ අපි උදෙසා දිලිදුණා කියලා. මේ යේසුස් වහන්සේව අපි අඳුන ගන්න ඕන දෙවියන් වහන්සේගේ පුත්‍රයා. ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ ආත්මික ගර්භාෂයෙන් නිකුත් වුණා වූ උන්වහන්සේගේ වචනය තමයි පුත්‍රයා ලෙස මේ ලෝකයට ආවේ. එතකොට අපි දන්නවා යොහන් පළවෙනි පරිච්ඡේදයේ 1:14 වගේ වාක්‍යානෝ මාංශවත් වී කරුණාවෙන්ද සත්‍යෙන්ද පූර්ණව අපාතරේ වාසය කළ සේක. එතන ලියන්නේ දෙවියන් වහන්සේ මාංශව අපාතරේ වාසය කළා කියලා. සාතන් මුළු ක්‍රිස්තියානි ලෝකයම ආක්‍රමණය කළා. සාතන් වෙන කිසිස් කෙනෙක් නිර්මාණය කරලා දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. අපි මේ පණිවිඩය මීට වඩා තේරුම් ඇතුව, මීට වඩා පැහැදිලිව ඇතුව ඔබ වහන්සේ දෙවියන් වහන්සේගේ කරුණාවෙන්, දෙවියන් වහන්සේගේ මහිමය උදෙසා, දෙවියන් වහන්සේගේ කැමැත්ත නිසා අපි ඔබ වෙත පියවරෙන් පියවර අපි ගෙනෙනවා. අප සමග රැඳී ඉන්න ඔබට අපගේ දුරකථන අංක තිබෙනවා. ඔබට තිබෙන ඕනම ගැටලුවක් ඕනම මොහොතක අපට අමතන්න පුළුවන්. අපිට කිසිදු බයිබල් විසරද සුදුසුකමක් නැහැ. අපි කෙදිනකවත් බයිබල් විද්‍යාලයක සෙවණටවත්
ගිහිල්ලා නැහැ. නමුත් අපිට දෙවියන් වහන්සේගේ සුදුසුකමක් තිබෙනවා. අපි ඒ මතෙව් 11:27 කියන සුදුසුකම අපි ඒ මතෙව් 27:11 බලලා අපි අදට අපේ පණිවිඩය අපි නිමා කරමු. අපට තිබෙන සුදුසුකම මේ සැබෑ සුභාරංචිය ගෙනෙන්න අපි ඔබට මතක් කරලා අපි අදට ඔබෙන් සමුගන්නවා මතෙව් 11:27 ලදරු ගතිය. ඒ ප්‍රස්තාවයේදී යේසුස් වහන්සේ උත්තර දෙමින් කියනසේක් සර්ගයටත් පොළවටත් ස්වාමී වූ පියාණනි, ඔබ වහන්සේ ප්‍රඥාවන්තයන්ගෙන්ද තේරුම් ඇත්තන්ගෙන්ද මේ කාරණා සඟවා ලදරුවන්ට එළිදරව් කළ බැවින් ඔබට ස්තුති කරමි. එසේ පියාණනි, මක්නිසාද ඔබගේ ඇස් හමුවේ ප්‍රසන්නදායක විය. ඉතින් ඒ වැඩි විස්තරයක් අපි ඔබට පසුව කියන්නම්. අපිට තියෙන එකම සුදුසුකම ලදරු ගතිය. අපි කිසිවෙක් සමග සටන් කරන්න සූදානම් නෑ. අපිට ඒ නිසා කිසිවෙකුටත් අපි සමග සටනක් නැහැ. අපිව විවේචනය කරන්න, අපිව වැරදි නම් ඒ වැරදි පෙන්නලා දෙන්න ඔබ හැම කෙනෙකුටම අයිතියක් තිබෙනවා. අපි ඒකට ගරු කරනවා. ඒක අපිට අවශ්‍යයි. ඒ නිසා ඔබ අපි සමග රැඳී ඉන්න අපි ඔබ සියලු දෙනාට ස්තුතිවන්ත වෙනවා. යේසු පීඨයි. කරුණා සේවය පටු දොරටුව ශ්‍රී ලංකාව